සියලු දෙනාටම ආයුබෝවන් යාළුවනේ. අපේ channel එකේ 110 වෙනි වීඩියෝට සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. යාළුවනේ, අද දවසේ අපි කතා කරන්න හදන්නේ කොහොමද ChatGPT එක ඇසුරෙන් Windows Notepad clone එකක් හදාන්න කියන කාරණේ යාළුවනේ. හරි. ඊට කලින් යාළුවනේ පොඩි ලස්සන කතාවක් තියෙනවා අපි කතා කරලා ඉමු තුමු දෙයක්. යාළුවනේ මේ ChatGPT යාළුවනේ ඇත්තටම රිලීස් වුණේ 2022 නොවැම්බර් 30 වෙනිදා. එතකොට යාළුවනේ මම දැකපු දෙයක් තමයි මේක ඇවිල්ලා මේ ප්‍රී version එකක් විදිහට තමයි මුලින්ම දුන්නේ. නමුත් යාළුවනේ මම කලින් වීඩියෝ එකක් දැම්මම කට්ටියට මතකයි නම් අර image generate කරන AI එකක් ගැන දැම්ම යාළුවනේ DALL-E කියලා. හරි. යාළුවනේ ඔය කට්ටිය ඒ වීඩියෝ එක හරියට බලපු කට්ටිය නම් යාළුවනේ කිසිම කෙනෙක් යාළුවෝ මේව බලන්න මගහරින්න නැතුව බලන හේතුව. ඒ යාළුවනේ අපි මෙතන මොකක් හරි ChatGPT වල අපි මොකක් හරි ප්‍රශ්නයක් අහනවා යාළුවනේ. ඒක ප්‍රශ්නයක් අහලා ඉවරලා යාළුවනේ අපි මේ ඊතලයේ ගහනවානේ. මේ ඊතලයේ ගෙවුවට පස්සේ යාළුවනේ ඒක සලකනවා යාළුවනේ. ඒ කියන්නේ එක AI කෝල් එකක් කියලා යාළුවනේ සලකනවා. හරි. ඒ කියන්නේ අපි AI එකට එකපාරක් කෝල් කිරීමක් විදිහට සලකනවා යාළුවනේ. මෙන්න එහෙනම් මේ ඊතලයේ බල මොකක් හරි අහන එක. එතකොට යාළුවනේ සාමාන්‍යයෙන් ගත්තට පස්සේ අපිට DALL-E වලදී මාසෙකට යාළුවනේ, ඒ කියන්නේ මුලින්ම account එක හදනකොට යාළුවනේ අපිට ක්‍රෙඩිට් 50ක් හම්බ වෙනවා. හරි. ඊට පස්සේ යාළුවනේ මාසෙකට ක්‍රෙඩිට් 15 ගානේ ෆ්‍රී හම්බ වෙනවා. හරි. යාළුවෝ කට්ටිය දන්නවද එක AI කෝල් එකකට මෙහෙම ඊතල බල ගහන එක AI කෝල් එකකට යාළුවනේ එක ක්‍රෙඩිට් එකක් වැය වෙනවා. හරි. DALL-E වල හොඳේ තාම ChatGPT යාළුවනේ තාම ෆ්‍රී හොඳේ. හරි. එතකොට යාළුවනේ එහෙම වැය වෙනකොට අපිට ඔය ටික ඉවර වුණාට පස්සේ යාළුවනේ DALL-E වල නම් ක්‍රෙඩිට් ඒ කියන්නේ ක්‍රෙඩිට් 115ක් මිලදී ගන්න ඩොලර් 15ක් වැය වෙනවා යාළුවනේ. හරි. ඒ කියන්නේ යාළුවනේ එක AI කෝල් එකකට හරියටම යනවා යාළුවනේ ඩොලර් 0.13ක්. හරි. ඒ කියලා කියන්නේ මුලින් ගන්න රුපියල් 45කට දාලා වගේ මුදලක් ජය වෙනවා යාළුවනේ DALL-E වලදී. මෙන්න මේ එක AI කෝල් එකක් ගහන්න යාළුවනේ මේ ඊතලයේ බල. හරි. එතකොට යාළුවනේ මේ තාම ChatGPT ඇවිල්ලා අපි රිසර්ච් කරලා තියෙන විදිහට යාළුවනේ සාමාන්‍ය අපි යාළුවනේ සාමාන්‍ය මේ වගේ දෙයක් කාට පස්සේ පොඩ්ඩක් බලනවා. හරි. ඉතින් යාළුවනේ අපිට දැනට අපි හොයලා බලනකොට අපිට තේරෙන දෙයක් තමයි යාළුවනේ මේ ChatGPT කියන AI එක කවදා හරි දවසක යාළුවනේ මේ සියලුම AI පරදාගෙන ඉස්සරහට යන එකක් යාළුවනේ. ඒකට හේතුව ඇවිල්ලා ලෝකේ ඉන්න විවිධාකාර තැන්වල යාළුවනේ විශාල ආයෝජනයක් වෙනවා යාළුවනේ ChatGPT එකට. හරි. ඉතින් යාළුවනේ තාම ෆ්‍රී. එතකොට යාළුවනේ මේ ඔබනේ එක ඊතලයකට වාරයකට යාළුවනේ වාට රුපියල් 40ක් ෆ්‍රී හම්බ වෙනවා වගේ වැඩක් තියෙන්නේ. ඉතින් යාළුවනේ හැමෝම එකතු වෙලා ChatGPT කළු සුදු ගැන කියලා කතා කරනවා මිසක් එකෙන් ගන්න පුළුවන් වැඩේ ගැන නම් කට්ටිය කරන බවක් පේන්නේ නැහැ යාළුවනේ. ඉගෙන ගන්න බවක්. හරි. කමන්නේ යාළුවා මම කියලා දෙන්නම්. අපි වැඩේට යමු. යාළුවනේ අද දවසේ අපි හදන්නේ ඉතින් යාළුවෝ කට්ටියට මම මේ ප්ලේලිස්ට් එකක්ම ගන්න හදන්නේ මොකෝ යාළුවනේ. මේක ප්‍රමාද වුණොත් වැඩක් නෑ යාළුවනේ. හේතුව ඇවිල්ලා මේක ප්‍රමාද වෙන යාළුවනේ මේකේ ප්‍රීමියම් version එකට ලං වෙනවා. හරි. ඒකට යාළුවනේ අපිට අලුතෙන් සෙට් වෙන හැමෝටම යාළුවනේ කෝල් 50ක් වගේ තමයි යාළුවනේ. බොහෝ විට 100ක් වගේ තමයි හම්බෙන්න ඉඩ තියෙන්නේ. ඉතින් එතකොට ඉතින් යාළුවනේ AI කෝල් 100කින් මොනවද යාළුවනේ ඉගෙන ගන්න පුළුවන්. හරි. ඉතින් යාළුවනේ සමායයට මෙතන මේ ලංකාවේ වැඩිපුරම AI කෝල් ගහපු මුළු සෙට් එක අතර යාළුවනේ අනිවාර්යයෙන්ම මමත් ඉන්නවා යාළුවනේ. හේතුව ඇවිල්ලා මම මේක අධ්‍යයනය කරනක මම ඉන්නේ. ඉතින් මම අධ්‍යයනය කරනකොට හම්බුන දේවල් ටිකක් ඔයාලට උගන්වන්නම්. යාළුවනේ අපි එහෙනම් කෙලින්ම වැඩේට බහිමු. ඉතින් කැමැති කට්ටිය මේ ප්ලේලිස්ට් එකේ මුල ඉඳලා ඉන්න යාළුවනේ මගේ ඉඳලා ඇවිල්ලා වැඩක් නැහැ. හරි. හරි. යාළුවනේ හැමෝම Visual Studio install කරගෙන තියෙන්න ඕන ඔක්කොමට කලින්. මොකද යාළුවා මම මේක ප්‍රෝග්‍රෑමින් පැත්තට තමයි යාළුවා යූස් කරලා පෙන්නන්න හදන්නේ. හරි. මම කියනවා යාළුවනේ ChatGPT එකට. හරි. මෙන්න මෙහෙම එකක්. මම කියනවා යාළුවනේ Windows Notepad වල clone එකක් මට හදලා දෙන්න කියලා. හරි. මම කියනවා යාළුවනේ code for build Windows Notepad clone using Python. යාළුවනේ ඉතින් මම මේ වැඩේ පටන් ගත්තෙම කට්ටියට Windows ඒ කියන්නේ මම Python code ගහන්න පුළුවන් විදිහට Visual Studio code යාළුවනේ setting up කරලාමයි. හරි. ඉතින් යාළුවනේ කැමති කට්ටිය වෙලා join වෙන්න. මේ ඇවිල්ලා මේ දවස්වල ඔය කට්ටියට හම්බෙන්නේ රුපියල් ලක්ෂ ගානක වැඩක් කියලා හිතා ගන්න යාළුවනේ. මේක ඇවිල්ලා මම ඉස්සෙල්ලාට කිව්වා එක AI code එකක් යාළුවනේ රුපියල් 40ක් 50ක් වටිනවා. හරි. යාළුවනේ කෝල් කරමු ChatGPT එකට. හරි. අපි බලමු යාළුවනේ මොකද වෙන්නේ කියලා. Here is some example code for basic notepad clone in Python using the tkinter GUI library. යාළුවනේ මොකද මේ tkinter කියලා කියන්නේ? මේ tkinter කියලා කියන්නේ යාළුවනේ මේ Python වල යාළුවනේ GUI version ගොඩනගා ගන්න තියෙන library එකට කලින් ඉගෙන ගත්ත යාළුවනේ Qt5 දාලා අපි එකක් හැදුවානේ. හරි. ඉතින් යාළුවනේ දැන් මේක අපි කරගෙන යන අතරතුර ওই විදිහට යාළුවනේ විවිධාකාර දේවල් ඉගෙන ගන්නවා. හොඳේ. හරි. යාළුවනේ මග හැර ගන්න එපා. හේතුව ඇවිල්ලා තව ටික දවසකින් යාළුවනේ මේක කෝල් එකක් ගහන්න අපිට මේක ඉගෙන ගන්න උනත් යාළුවනේ ගෙවන්න වෙනවා. සාමාන්‍යයෙන් ඉතින් කරගෙන හිටන්නකෝ. යාළුවනේ අඩුම තරම රුපියල් 20ක්වත් වෙයි මේක AI කෝල් එකක්. හරි. එක prompt කෝල් එකක් රුපියල් 20ක්වත් වෙයි. හරි. ඉතින් තියෙන කාලේ මම උගන්වන්නම්. ගොඩක් කට්ටිය යාළුවනේ මේ ChatGPT ඇවිල්ලා මෙහෙම වෙයිද අරම වෙයිද එහෙම වෙයිද කියලා කතා කරනවා මිසක් කිසිම කෙනෙකුට යාළුවනේ උනන්දුවක් ඇති වෙලා නැහැ තාම මේක ගැන කට්ටියට උගන්වන්න. අනිත් පිටතටම උගන්වන්න හදන්නේ ගහන ප්ලේලිස්ට් එකක් ඇඩ්‍රස් නැති වෙන්නම. හරි. යාළුවනේ ගේම ගහමු. රණයන්කෝ. වාට තේරෙයි ප්ලේලිස්ට් එක ඉස්සරහට යනකොට මම මොකක්ද මේ ගැන රිසර්ච් කරුවේ කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. ඉතින් යාළුවෝ කටට එකතු වෙන්න මේ රිසර්ච් එකට අපි වැඩක් කරමු. හරි.
යාළුවා ඉතින් ChatGPT ඇවිල්ලා යාළුවා මේක ඇවිල්ලා AI එකක් නිසා යාළුවා මේක ඇවිල්ලා machine learning model එකක් තමයි තියෙන්නේ. එතකොට යාළුවා විවිධාකාර අවස්ථාවලදී තාම මේ කට්ටිය යාළුවා මේ දැන් අපිට යාළුවා මේක free version එකක් දීලා ඉවරලා ඒ කට්ටිය අපේ calls ඇතුලේ හරි මෙයා තාම යාළුවා මේක AI එක teach කරන ගමන් ඉන්නේ. හරි ඉතින් යාළුවා මේ ටික තමයි වැඩක් කරගන්න තියෙන හොඳම කාලේ. යාළුවා මම මෙතන ගිහලා මේ ටික copy කරගන්න. ඔන්න code ටික ඇවිල්ලා තියෙනවා. හරි යාළුවා මම මේ තාම කට්ටියට මේ ස්ටුඩියෝ ඉන්ස්ටෝල් කරන්න ප්‍රොමෝට් කරන ගමන් ඉන්නේ හොදේ. තාම ඉතින් යාළුවා කට්ටියට මේ මයින්ඩ් එකක් ඇවිල්ලා නැහැ නේ ගොඩක් කට්ටියට. හරි යාළුවනේ මම මෙතන වෙලා නිව් එකක් දාලා ඉවරලා කලින් වීඩියෝ බලන්න උතර තේරෙයි යාළුවා මම මොනවද කරන්න කියලා හොදේ. මම ඉතින් දාන්න යාළුවා notepad කියලා හොදේ. මම notepad file කියලා දාගෙන ඉවරලා මම යන්නේ අර කෝඩ් ටික මෙතන කොපි කරනවා හොදේ. හරි මම කෝඩ් ටික දැම්ම යාළුවනේ අපි නිකමට දැන් මේක බලමු මොකක් හරි සීන් එක පේනවද කියලා. හරි යාළුවනේ කෝඩ් වල කිසිම අවුලක් පෙන්වන්නේ නැහැ. යාළුවනේ අපි එනවා මේක රන් කරලා බලමු මොකද්ද වෙන්නේ කියලා. හරි ටර්මිනල් එක රන් වෙනවා යාළුවනේ. බලමු යාළුවනේ. ලස්සන notepad එකක් ආවා යාළුවනේ. අලුතෙන් හපයක් වගේ. හරි ඉතින් යාළුවනේ දැන් මේවා source code නේ. නිකන් හිතලා බලන්න යාළුවනේ. මේ ඇවිල්ලා අපි කාව දැන් මේ අපි generate කරගත්තා notepad එකේ source code set එකනේ. හරි ඉතින් අලුතෙන් වැඩ කෙනෙකුට වැඩක් පටන් ගන්න කෙනෙකුට කොච්චර වටිනවද කියලා බලන්න යාළුවනේ. හරි ඉතින් යාළුවනේ අපි මෙතන මොකක් හරි ගහලා බලමු. මොකද වෙන්නේ කියලා හොඳේ. මම ගහනවා නිකන් hello වගේ. ගහලා අපි save කරමු. මම දෙන්න යාළුවනේ ඉන්න ෆෝල්ඩර් එකම දෙන්න හන්නේ. desktop එකේ. යාළුවෝ කට්ටිය මේ අර කලින් browser එක හදන එක බලලා ඉන්න. ඒකට ඔයාට අද උත්තර දවස් ගන්න පුළුවන් මේකත් එක්කම වැඩ කරන්න කියලා. මේ ෆෝල්ඩර් එක ඉල්ලගන්න. හරි මම මෙතන දෙන්නම් යාළුවනේ hello text වගේ දෙන්න. හරි දීලා save කරනවා එහෙනම් හොඳේ. හරි වාර බලා ගන්න පුළුවන් යාළුවනේ දැක්කද මෙතන ෆයිල් එකක් ආවා. මේ hello text ඇවිල්ලා තිනවා. ඉතින් අතන අපි ෆෝල්ඩර් එක කියලා බලුවත් යාළුවනේ ඔක save වෙලා තිනවා එතන. හරි තව ටිකක් ඇවිල්ලා තිනවා අපි බලමු මේවත් හරිද කියලා. එතකොට යාළුවා දැන් මේවා source code. එතකොට source code එකක් ගත්තට පස්සේ යාළුවා අපට සාමාන්‍ය project එකක් මැද ඉඳන් පටන් ගන්න පුළුවන් ChatGPT එකට කතා කරලා අපට ඕන දේ හරියට පැහැදිලි කරලා දුන්නා නම්. මට මේක මෙහෙම වෙන්න ඕන මෙහෙම වෙන්න ඕන මෙහෙම වෙන්න ඕන කියලා ගහන AI call එකේදී හරියට AI call එක ගැහුවොත් යාළුවා code ටික මුලින් ඉඳන් කියන මැද ඉඳන් ලියාගෙන ඉවරලා එතනින් ඉඳන් අපිට develop කරගෙන යන්න පුළුවන්. හරි. ඊට අමතරව යාළුවා සාමාන්‍ය කවුරු කෙනෙක් ඉන්නවා නම් හරියට මේ ChatGPT එකට call කරන්න පුළුවන් කෙනෙක් ඉන්නවා නම් මෙයාගේ කලාව අඳුරගත්තොත් ඔයාලට සම්පූර්ණ ඩෙවලොප්මන්ට් එක කරන්න පුළුවන් මෙතන තියාගෙන. හරි. එතකොට ඔන්න ඔය කේස් එකකින් තමයි යාළුවනේ මේක කවදා හරි දවසක ගණන් යන්නේ. හරි. ඉතින් මේ AI call එකක් රුපියල් 50 විතර ගණන් ගන්න හේතුව තමයි කවදා හරි දවසක මේ විදිහට යාළුවනේ ඩෙවලොපර්ස්ලාට පුළුවන් හැකියාව ලැබෙනවා මේ විදිහට call කර කර project develop කරන්න. ඉතින් සාමාන්‍යයෙන් project development එකක් ගත්තාම යාළුවනේ සාමාන්‍ය එක ඇවිල්ලා ලොකු මුදලක් එහා මෙහා වෙන දෙයක් නේ යාළුවනේ. එතකොට යාළුවනේ මෙතනදී යාළුවනේ අනිවාර්යයෙන්ම මෙවුවා cost වෙනවා. හරි. ඒක නිසා කලින් ඉගෙනගෙන තියන්නේ. ඒක නිසා මේ ChatGPT වල කෑ ගහන කට්ටිය නෙවෙයි අන්තිම ඉතුරු වෙන්නේ. කවදා හරි දවසක මේ ෆ්‍රී දුන්න කාලේ මේ AI code set එක ගහලා ඒක ඉගෙන ගත්ත set එක තමයි යාළුවනේ අන්තිමට මේ ChatGPT කියන platform එක ඉතුරු වෙන්නේ. ඒ කට්ටිය තමයි යාළුවනේ කවදා හරි දවසක මේ credit මිලදී අරගෙන ඉවරලා මේක රන් කරන්නේ. ඔය කවුරුත් යාළුවනේ කතා කරන කට්ටිය නේ අන්තිමට. එහෙම තමයි මේක වෙන්නේ. හරි. ඉතින් යාළුවනේ අපි බලමු නේ තාටුට්ටම් මේක. ඔය යාළුවනේ ෆයිල් කියලා නිවුදියම බලන්න මොකද වෙන්නේ කියලා බලන්න. හරි යාළුවනේ නිව් එකකටම ආව වෙනවා. යාළුවා ඔහොම exit කළත් බලමු. හරි. යාළුවා මේක වැඩ කරනවා. හරි. ඉතින් යාළුවනේ ඔය ටික තමයි කියලා දෙන්න අවශ්‍ය උනේ. අපි යාළුවා next video එකෙන් හම්බෙමු. පොඩ්ඩක් වෙනස් video එකකින් ආපුව මේ වගේ. යාළුවනේ එන සියදෙනාට ජය වේවා. අපි next video එකෙන් හම්බෙමු.